ගුටි කන පහර කන දරුවගේ අම්මා. මොකක්ද ඇත්තටම වෙලා තියෙන්නේ? වෙලා තියෙන්නේ නම් මේගොල්ලෝ ළමයි ටික එකතු වෙලා සංගීතයක් බලන්න ගියා තමයි තියෙන්නේ. විනෝද ගමනක් හෝ සංගීතයක් කියලා තමයි මට ආරංචි වුණේ. ඒගොල්ලෝ කිව්වේ මට එහෙම. එන ගමන් මේගොල්ලෝ මේ වෙන ළමයි වගයක් මේගොල්ලෝගේ බයිසිකලයට පයින් ගහලා තියෙනවා. ඔය ගහන ළමයාගේ බයිසිකලය කියලා තමයි කියන්නේ. සබලෙන් ගහන ළමයාගේ බයිසිකලය කියලා තමයි මට කිව්වේ. ඉතින් ඕකට මෙයාට මෙයා හිටියා කියලා මෙයාත් එක්ක රණ්ඩු වෙලා මෙයා එතෙන්ට ගියාට පස්සේ එතෙන්ට ගියේ මෙයා වෙන වැඩකටනේ. තව යාළුවෙක්ගේ බයිසිකලයකට කෑල්ලක් හොයන්න. මේ බයිසිකලේ නැති වෙච්ච කෑල්ලක් හොයන්න තමයි හෙට ගිහිල්ලා තිබුණේ. ඒත් එයාගේ ගැරේජ් එකට නෙමෙයි ගිහින් තිබෙන්නේ. ගැරේජ් එකේ පාර අයින් ඉඳලා තියෙන්නේ. එතන ඉඳලා තමයි මෙයාට මේ ඔය පහර කෑම සිදු වෙලා තියෙන්නේ. ඉතින් අර ඒ බයිසිකලේට තල්ලු කරේ මෙයා කියලා තමයි කියන්නේ. හැබැයි මෙයා නෙමෙයි ඒක කරලා තියෙන්නේ. ඒ බයිසිකලේ ගිය ළමයා කියනවා මෙයා නෙමෙයි කියලා. දැන් මෙයාත් කියනවා මෙයා නෙමෙයි කියලා. ඉතින් ඒ පහර කෑමට ලක් වෙනකොට දැන් මෙයා තනියමනේ එතන. තනියම ඉඳලා ගහපු එක තමයි අසාධාරණ. ගොඩක් ළමයි කරපු වැඩේකට හඳුනාගත්තේ නැතුව මේ ළමයාට ගහපු එක තමයි වැරැද්ද. මේ එකක් මෙයා දැන් මට ඕක කියලා මාස දෙකක් ඕක වෙලා මාස දෙකක් වෙනවා. ඒ කියනකොට මට කිව්වේ නෑ ඔච්චර ගැහුවා කියලා. මට කිව්වේ අම්මා පාරක් ගැහුවා මේ ඔය ප්‍රභා කියන ළමයා. ඒ කියන්නේ ගහන සවලෙන් ගහන ළමයා ටික්ටොක් කෑල්ලක් හදලා එයාගේ Facebook එයාගේ ගිනුමේ දාගෙන තිබුණා. ඒක මම දැක්කා. දැක්කහම මම මගේ දරුවගෙන් ඇහුවා පුතේ මේ සිද්ධිය මොකද්ද? ඒ කියන්නේ දවස් දෙකකට පස්සේ. එයාට පළවෙනි දවසේ ගහලා දෙවෙනි දවසේ මං ඇහුවා පුතේ මේ සිද්ධිය මොකද්ද? මේ සිද්ධිය මට කියන්න කියලා. ඊට පස්සේ කිව්වා මේ අම්මා යාළුවෙක් මට ගැහුවා මේ ඒක කමක් නෑ අම්මා වැඩිය හිතන්න එපා අම්මා කලබල වෙන්න එපා එකපාරනේ මට ගැහුවේ අම්මා ඔක වීඩියෝ එක තියෙන එක තමයි මට අවුල තියෙන්නේ අම්මා ඒක නම් අයින් කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ මං කිව්වා හරි පුතේ අපි කලබල නොවීමුකෝ කියලා. මම ගෙදර අයටවත් නොකියා මගේ පුතාටවත් මං නොකියා ඔය ගහපු ගැරේජ් එකට ගියා අඹගහ හන්දියේ. ගිහිල්ලා ඉවර වෙලා එයාට ඒ ළමයි හිටියේ නෑ. ඒ ගහපු ළමයි කවුරුත් හිටියේ නෑ. ඒ ගැරේජ් එකේ ළමයා හිටියා. ඒ ළමයාගෙන් මං විස්තර ඇහුවා පුතේ මෙතන පෙරේද දවසේ වලියක් ගියා නේද? එතන හිටියේ කවුද විස්තර කියන්න කියලා. ඊට පස්සේ ඒ ළමයි මට කිව්වා මේ ඒගොල්ලෝ නම් මෙතන නැහැ කියලා. එතකොට මේ ඒගොල්ලෝ මෙතන නෑ නම්බර් එක දෙන්නම් කියලා මට ඔය ගහන ළමයාගේ නම්බර් එක දුන්නා. ඒ ළමයාට මං ෆෝන් එකෙන් කතා කරා. කතා කරලා කිව්වා ඇයි පුතේ මෙහෙම පහර දුන්නේ මෙහෙමයි එහෙම මොන හරි ප්‍රශ්නයක් තිබුණා නම් අපිත් එක්ක කතා කරන්න තිබුණානේ මෙහෙම පහර දෙන්න හොඳ නෑනේ පුතේ. ඕගොල්ලෝ ළමයි ළමයිනේ ප්‍රශ්නයක් වුණා නම් කතා කරලා විසඳගන්න එපා. මේ ආයෙ එහෙම වෙන්න එපා, ආයෙ ගහ ගන්න එපා, ආයෙ රණ්ඩු වෙන්න එපා. හැබැයි අර වීඩියෝ එකක් තියෙනවනේ පුතේ ඔයා ගාව. ඒක අයින් කරන්න මේ ඔයාටත් හොඳ නෑ මගේ පුතාටත් හොඳ නෑනේ කියන එක මං කිව්වා. එයා ඒක හරි අම්මේ, ඒ ළමයා කිව්වා එයාට අම්මත් නෑ මේ අම්මා කෙනෙක් අඬනවා මට බලන් ඉන්න බෑ මේ ඒ නිසා මං අයින් කරන්නම් අම්මේ කියලා එයා කිව්වා. අයින් කරන්නම් අනිවාර්යෙන්ම අයින් කරන්නම් කිව්වා. වැඳලා වගේ කිව්වා එයා. මං අයින් කරනවා අම්මේ ආයෙ එහෙම කරන්නේ නෑ. මේ මෙයා මගේ පුතාට කියලා. මං ඊට පස්සේ ගිහින් කියලා ඒක කරලා මේව කරගෙන ආවා. ඉතින් එතකොට සාමදාන වෙලානේ. ඊට පස්සේ දවස් දෙකක් මං කෝලුත් කරා. ආයෙ ඔය ප්‍රශ්නේ ගෙනියන්න එපා පුතේ. ආයෙ ගෙනියන්න එපා. ගෙනිච්චොත් මේක වෙන කේස් එකක් වෙනවා. මගේ පුතා පාරක්වත් ගහනවා ඒ වීඩියෝ එකේ නෑනේ මගේ පුතා. ඔයාලා ගහන වීඩියෝ එකක් නේ තියෙන්නේ. අයින් කරන්න කියලා මම කිව්වා. අයින් කරේ නෑ මේගොල්ලෝ. මේ ඉතින් අයින් කරනවා කියපු හින්දා හිතේ අර කට වචනේ විශ්වාසය තියාන දරුවෝනේ ඒගොල්ලෝ. පොඩි ළමයිනේ. චුටි ළමයි නිසා කටේ විශ්වාසය අරගෙන මං අම්මා කෙනෙක් විදියට ඒක විසඳලා මං ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා මෙයා මට ඒත් කෑ ගැහුවා මේ එපා මේ අම්මේ ගියේ ඇයි මට කියන්න නැතුව කියලා. ඒත් මං කිව්වා කමක් නෑ පුතේ ඔක දැන් විසඳිලානේ ආයෙ ඔය වීඩියෝ යන්නේ නෑනේ. ඒ නිසා සද්ද නොකර ඉන්න කියලා. හා කියලා හිටියා. ඔය පියුමි හංසමාලිගේ පුතත් මට කතා කරා. ඒ අර කතා කරපු ටෙලිෆෝන් නම්බර් එකේ මේ මට දුන්න නම්බර් එකෙන්ම කතා කරලා කිව්වා අනේ මේ ඇන්ටි මේ මම මේ අහවලා, ඒ කියන්නේ නම කියලා මේ අහවලාගේ පුතා මේ ඒක ආයේ වීඩියෝ එක දාන්නේ නෑ මෙහෙමයි සොරි ආයේ ඒක කරන්නේ නෑ මෙහෙමයි කියලා කිව්වා. ඒ කියලා දැන් මේ මාස දෙකකට පස්සේ තමයි මේ වීඩියෝ එක මේ වෛරල් යන්නේ. ඒගොල්ලොමයි දාලා තියෙන්නේ. ඒගොල්ලොම දාපු වීඩියෝ එකක් මේ ආපහු යන්නේ. ඒ මේ දැන් අලුතෙන් දැන් මේ දාන. හැබැයි මම එදා දැක්කේ පොඩි එක ෂොට් එකයිනේ. දැන් මේ දකින දැන් යන වීඩියෝ එකේ සම්පූර්ණම ගහන එක දැක්කහම මට මාව පාලනය කරගන්නත් බැරුණා. මං මෙයාගෙන් ඒත් ඇහුවා. ඒත් දවස් දෙකකට පස්සේ දැක්කේ මම. ඒ කියන්නේ වීඩියෝ එක මේගොල්ලෝ එළියට දාලා වෛරල් වෙලා මුළු ලංකාවමත් දැකලා මුළු ලෝකෙමත් දැකලා ඊට පස්සේ තමයි මම දැක්කේ. ඒත් මගේ මිස් කෙනෙක් තමයි ගෙනල්ලා පෙන්නුවේ මේ බලන්න මෙහෙම දෙයක් වෙනවා කියලා. එතකොටයි මං අඳුනගත්තේ මේ අපේ වීඩියෝ එක යන්නේ කියලා. ඒ ඇවිල්ලත් මං මෙයාට කිව්වහම මෙහෙම දෙයක් යනවා පුතේ, යන් අපි පොලිසි ගිහින් කියමු. දැන් මේක නවත්ත ගන්නත් විදිහක් ඕනනේ, පාරේ බහින්න ඕනනේ, ලැජ්ජාව මේ කරපු අපරාධي බලන්නකො මේගොල්ලෝ මේ බොරුනේ කිව්වේ කියලා මම ඉතින් පොලිසියට ගිහින් පැමිණිල්ල දැම්මා. ඇත්තම කතාව කියලා. ළමයාත් ගියා. ළමයාවත් එක් කරගෙන ගිහිල්ලා පැමිණිල්ල දැන් මට තියෙන ප්‍රශ්නේ මේ ළමයා අනාගතේට දැන් කොච්චර වුණත් සමාජෙ ඉන්න ඕනනේ. දැන් මේගොල්ලොම ගහලා. හරිද? මේගොල්ලොම ගහලා, මේගොල්ලොම වීඩියෝ කරලා, මේගොල්ලෝ ගාව වීඩියෝ හංගගෙන තියන් ඉඳලා. මේගොල්ලොම මෙහෙම ප්‍රශ්න ඇද්දාම අපි ජීවත් වෙන්නේ කොහොමද? අපි නෑ තමයි. එහෙම අපිට සල්ලි බාගේ ලොකුවට නෑ තමයි. ඒ වුණත් ඉතින් මේ ළමයි සමාජගත කරන්න ඕනේ. ඒක රස්සාවලට යන රටවල් වලට යන්න අපිත් කැමතිනේ අපේ ළමයි යනවා නම් දියුණු වෙලා. දැන් මේගොල්ලෝ මෙහෙම කරන එකේ තේරුමක් තියෙනවනේ. ඒත් ඒ වෙලෙත් මෙයා කිව්වලු. ඒ වීඩියෝ එක දානකොටත් මෙයා දාලා තියෙද්දිත් මෙයා කිව්වලු අනේ ඕක මචං අයින් කරපන් බං, මට පිස්සු හැදේ අයින් කරපන් කියලා මෙයා කියලා තියෙනවා ඒගොල්ලොන්ට කතා කරලා. ඔය මේ පියුමි හංසමාලිගේ පුතාට කතා මෙයාට කෝල් එකක් ඇවිල්ලාද මෙයා කතා කළාද මොකක් එහෙම වෙලා තියෙනවා. එයා දන්නවා ඒ විස්තරේ ගැන. ඉතින් පියුමි හංසමාලිගේ පුතා මෙයාට කතා කරලා කියලා පැය දෙකෙන් තමයි ඔය වීඩියෝ එක එළියට දාලා තියෙන්නේ. එතකොට එයා දැන් මම එයාව ටාගට් කරනවා නෙමෙයි. දැන් පියුමි හංසමාලිව ටාගට් කරනවා නෙමෙයි. මගේ ළමයාට වෙච්ච අසාධාරණයනේ. කොල්ලෝ 15ක් එක්ක තනි මනුස්සෙක්. කියන්නේ පොඩි ළමෙක් නේ මෙයාට අවුරුදු හරියටම 18යි නේ වයස. අපහාසයක් නේ. ඉතින් මෙහෙම ගහන එක දාන එක. ඒ ළමයා අනාගතේට මුහුණ දෙන්න ඕ. ඉතින් අවුරුදු 22කද 23කද ළමෙක් ඔය ගහන්නේ. අවුරුදු 18ක ළමෙකුට ලොකු ළමයි දම්මලා මේගොල්ලෝ පොඩි කියලා නෙමෙයි මේ වැඩේ කරේ. අසාධාරණයි කියන එක තමයි මං ඉල්ලන්නේ ජනාධිපතිගෙන් වුණත් මේක බලන මැතිණි ඒගොල්ලෝ මේ ළමයාට සාධාරණයක් කරන්න කියලා. මට ඉතින් මම නඩුව දැම්මට මට කරගන්න බැරි වෙයි. ඒත් සාධාරණයක් මේ ළමයා වෙනුවෙන් මේ අනාගතය වෙනුවෙන් ඒ ළමයිගේ කෝස් එකක් කර කර හිටියා. ඉතින් කෝස් එකක් ඒකටවත් ගියේ නෑ මෙයා. මාස දෙකක්ම ගෙට වෙලා, මාස දෙකක්ම ගෙට වෙලාම හිටියා. මේ අත රිදෙනවා කිව්වා. එයා කෝස් එක නතර කරා ගියේ නෑ. ගෙටම ගෙන් එළියටවත් බැස්සේ නෑ ඊට පස්සේ. දැනුත් ඔය ගෙට වෙලා ඉන්න යන්නේ නෑ එයා එළියට. ඒ කියන්නේ අර ලැජ්ජාවට එයා යන්නේ නැත්තේ. මා ලැජ්ජාවක් නේ ඒක. මට තේරෙන්නේ නෑ ඒක මේ ඇත්තටම මේ ඒක දැන් කවුරු හෝ කිව්වොත් අපේ ළමයා වැරදි කියලා මං හිතන්නේ නෑ එයා වැරැද්දක් කරා කියලා. මට තේරෙන්නේ නෑ මේක කොතනින් මේ වෙන්නේ. මේක දැන් මාධ්‍ය ගිය හින්දානේ මමත් දැක්කේ. ඒ කියන්නේ මේ සෝෂල් මීඩියා වල ගිය හින්දා තමයි මම මෙච්චර ලොකු වීඩියෝ එකක් දැක්කේ. හැබැයි ඔය ඕක මුලින් මම දැක්කනම් මුලින්ම ගිහිල්ලා වෛද්‍ය ළමයෙකු පෙන්නලා ඒ ටික ඔක්කොම කරගන්නවා. මට පෙන්න ගන්න විදිය වීඩියෝ එකක් එහෙම තිබුණ නෑනේ නෑ කියලානේ කිව්වේ මේගොල්ලෝ. මේගොල්ලෝ නෑ කියලා තමයි මේක අහපව් ඔහොම දැම්මේ. ඒ දැම්මේ නම් මේ මෙයා මේ එක කියන්න වෙනවනේ පියුමි හංසමාලිගේ පුතා මෙයාට කෝල් කරලා කියලා පැය දෙකකින්ද තුනකින්ද තමයි ඕක ෆෝන් එකට ගිහින් තියෙන්නේ. එයා කියලා තියෙන උඹ දේවාල පාරේ නේද? හරි මං උඹ ගැන බලා ගන්නම් කියලා තමයි වීඩියෝ එක එළියට දාලා තියෙන්නේ. ඒ දාන්න නැත්තේ මං කියන්නේ එයාගේ ෆෝන් එකෙන් දැම්මා එහෙම කියලා කියන්නේ වෙන යාළුවෙකුට කියලා හරි එයා දැම්මා. ඒක දැන් ඉස්සෙල්ලාම මම දැක්කෙත් ගැහැණු ළමෙක් තමයි ඒක දාලා තිබ්බේ නම්බර්ස් ප්ලේට් අරන් මනන් ඔක්කොම ටිකත් එක්ක. මෙහාලා අඳුරනවා නම් කියන්න මේ අම්මා මේ එයා දාලා තියෙනවා. ඒ පහර කන අම්මා ඉන්නවා නම් තාත්තා ඉන්නවා නම් කතා කරන්න අපිට මේකට සාධාරණයක් කරමු එහෙම කියලා මාධ්‍යෙන් දැන් මාධ්‍යෙන් වෙන වෙනම දේවල් දැම්මට ඉතින් ත්‍රිවිල් රියදුරෙක් නෙමෙයි මෙයා. ඔය දැන් මොනවද මාධ්‍යෙන් කියන ඒවා දැන් අම්මලා දැන් මාධ්‍යෙන් සමහර දේවල් වැරදියට ප්‍රචාරය වෙනවා. ඒ කියන්නේ වැරදි දේවල් තමයි ඔව් ත්‍රිවිල් රියදුරෙක් කියනවා, මේ මැරිලා කියනවා, මගේ දරුවා ගහපු පාරකට මැරිලා වෙන්නේ නැති කියනවා. දෙමව්පියෝ දෙන්නම ඉන්නවා එයාගේ. තාත්තා නැතුව ඇති කියනවා. ඒ අවජාතකයෙක් වෙන්න ඇති කියනවා. නෑ එහෙම නෑ. ඒ දරුවට තාත්තයි අම්මයි දෙන්නම ඉන්නවා. තාත්තත් ඉන්නවා. මේ ලොකු කියන්නේ අපි පොඩි පවුලක් යන සහෝදරොත් ඉන්නවා. සහෝදරයෝ දෙන්නෙක් ඉන්නවා. අත්හැරලා නෙමෙයි දරුවව. යන්න හයිය නැති හින්දා ඔහොම හිටියා මිසක සමාව අරගෙන අත්හැරලා නෑ දරුවව. දරුවත් එක්ක ඉන්නවා අපි කියන එක තමයි කියන්නේ. අවජාතකයෙක්වත් මේ නිකන් හැදෙන ළමෙක්වත් ත්‍රිවිල් කාරයෙක්වත් මැරිලාවත් නෑ මගේ දරුවා. දැනට ඉන්නවා අසනීප. පොඩි පොඩි අසනීපවල් තියෙනවා. එයාට ඔළුවේ කැක්කුම තියෙනවා. එයාගේ හැබැයි නිදිමයි. කොච්චරවත් නිදිමයි එයා ඒ ප්‍රශ්නෙන් පස්සේ. එයා ඒ ප්‍රශ්නෙන් පස්සේ තමයි නිදියන්නේ. ඔහොම නිදියගෙන හිටපු ළමෙක් නෙමෙයි. ළමයා ටිකක් ඇවිදලා කරලා හිටපු ළමෙක්. ගේ මේ වත්තේ ඇවිදලා හිටපු ළමෙක්. එහෙම ජරාව වසවිස කවදාකවත් පොලිසියකට ගිහලා මේ අපේ පවුල් වල එහෙම නෑ. අපි මේ සමගියෙන් කිසිම තරහකාරයෙක් එහෙම නෑ. ඔක්කොම හිතවත්ව කතා කරගෙන අපි එහෙම ඉන්නේ. අපිට කිසිම තරහකාරයෙක් නෑ. දැන් මෙතනින් එහාට මට බයකුත් තියෙනවා. මේ දැන් අපිට තරහකාරයෝ නෑනේ. මගේ දරුවා ඉදිරියට යන්න ඕනේ දැන්. මේ ප්‍රශ්නේදී මේක ඉවර වෙයි. මේක අවුරුද්දකින් දෙකකින් හරි ඉවර වෙයි. එතනින් එහාට මේ දරුවාට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඉදිරියේදී ජීවිත හානියක් වුණොත් ඒකට කෙලින්ම ඉතින් එල්ල කරන්න වෙන්නේ මේ ප්‍රශ්නේම තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. ඒ කියන්නේ මොකක් හරි ජීවිත හානියක් මොකක් හරි ආයෙ නැවත ප්‍රශ්නයක් ඇති වුණොත් ඒකට මට බය තියෙන්නේ ඒ ප්‍රශ්නේ, වෙන බයක් නෑ මට. දැන් නඩු කියනවා. හැබැයි සාධාරණයක් ඉෂ්ට කරනවා නම් සාධාරණයක් කරන්න ඕන. මගේ දරුවාට පාරට බහින්න බැරි කරා. තව ළමෙක් ඉස්කෝලේ යන ළමෙක් කෙනෙක් ළමයාට ඉස්කෝලේ යන්න බෑ. ඉස්කෝලේ ළමයි විහිළු කරනවා. ගුරුවරු අහනවා. තව ළමෙක් ඉස්කෝලේට බාර දීලා ඉන්නවා. මේ ළමයා මේ සතියකම දැන් සතියක්ම ඉස්කෝලේ ඇව්වේ නෑ. මට මගේ වැඩට යන්න, මට මගේ ඔෆිස් එකට යන්න විදිහක් නෑ. හැමෝම එකම විදිහට ඇයි බං මෙහෙම ගැහුවේ, ඇයි බං? එතකොට හිතන්නේ අර අංකල්ල කාලා කුඩුකාරෝ ඒ වගේනේ. ඒ පැත්තට දාලා නෙමෙයි කරලා තියෙන්නේ. එහෙම වරදක් නෑනේ මගේ දරුවගෙන්. ඇත්තටම මගේ දරුවගෙන් වරදක් වෙලා නෑ මේගොල්ලෝ ගහන්න. එහෙම වරදක් වෙලා තියෙනවා නම් ඒගොල්ලෝ කියන්න ඕන. කලින් මට කිව්වේ නෑ මෙහෙම වරදක් කරා. මගේ දරුවා වරදක් කරා කියලා ඒ ළමයි එක්ක මං කතා කරානේ. දැන් ඔය පියුමි හංසමාලිවත් අර ගහන දරුවවත් එතන ළමයි ඉන්නවනේ 6ක් විතර. ඒ ළමයිගේ එක අම්මා කෙනෙක්වත් දන්නේ නැතුව ඇති මම ගිහිල්ලා ඒ ළමයි එක්ක ගිහින් කතා කරා කියලා. ඒ ළමයි එක්ක ගිහින් කතා කරලා ඒ ගහපු ඒ ගැරේජ් එකටම ගිහිල්ලා හේතු අහලා ඇයි මෙහෙම වෙන්නේ හේතුව. එතකොට ඒ දරුවෝ කිව්වේ නෑ. මට මේ ළමයාගෙන් වරදක්, මේගොල්ලෝ මෙයාගේ වරදක් කිව්වේ නෑ මට. මේගොල්ලෝ කට්ටියක් එක්ක කරපු වරදක් තමයි. ඒත් ඒගොල්ලෝ කිව්වේ නෑ හරියටම මෙයා කරා කියලා. මුලින් මං අහනකොට මාස දෙකකට කලින් අහනකොට. එතකොට එහෙමනම් ඒ වෙලාවේදී අපිට ඒ වෙලාවේදී ඒ දරුවෝ කිව්වා නම් මේ වගේ මට අසාධාරණයක් කරා, මේ වගේ මගේ බයිසිකලයට හානියක් කරා මෙයා, ඒ නිසා අපි ගැහුවා කියලා මේක මීට වැඩිය වෙනස් විදියට අපිට විසඳ ගන්න තිබුණා. ඉතින් මම සමාව දුන්න එකක් නේ. මං මගේ හදවතින් මං අම්මා කෙනෙක් වශයෙන් මගේම දරුවෝ මේ සියලු දෙනා මට තරාතිරම වැඩක් නෑ. එයා ඇත්තටම තරාතිරම වැඩක් නෑ නේ. අපි දම්මලානේ අම්මා කෙනෙක් විදිහට මං ඒ ළමයිට සමාව දුන්නා. ඔතන ඉන්නවා මං හිතන්නේ ළමයි 15ක් විතර. ඒ හා එතන ඒ වෙලාවේ. ඒ ඔක්කොටම මං කියලා මෙහෙමයි මං සමාව දුන්නා, ආයෙ මේක ගෙනියගෙන යන්න එපා. අරන් යන්න එපා. ඔයාලත් උසස් තැන් වලට යන්න ඕනේ, ඉගෙන ගන්න ඕනේ, රස්සා කරන්න ඕනේ, මේ රටේ ජීවත් වෙන්න ඕනේ. ඒ ළමයින්ට මං කියපු දේවල්. ඕගොල්ලෝ සමාදාන වෙන්න. ඕගොල්ලෝ එක රෑනක් විදිහට යන ඕගොල්ලෝ තමයි මේ පරම්පරාව ගෙනියන්නේ කියන එක මං කිව්වා. මගේ දරුවටත් හානියක් කරන්න එපා. එයත් ඉගෙන ගන්න ඕනේ, එයත් යන්න ඕනේ, එයත් දෙයක් කරගන්න ඕනේ. ඒ නිසා මේ විනා මේවා කරන්න එපා කියන එක මම කිව්වා ඒගොල්ලෝ. එතකොට මට කිව්වා නම් ඒ දරුවෝ මෙහෙම වැරැද්දක් කරලා තියෙනවා, මට අපිට මේ වගේ දෙයක් කරලා තියෙනවා කියලා කිව්වා නම් අන්න මොකක් හරි කරන්න තිබුණා. දැන් සද්දන කරන්නේ දැන් මේ වැරැද්දක් නැතුව නෙමෙයි. මාස දෙකකටත් පස්සේ අපි මාව ඇත්තටම සමාව දීලා මගේ දරුවා සමාව දුන්නා. ඔච්චර ගුටි කාලා. ඕගොල්ලෝ හිතන්නේ මරණීය නිකන් හරි සවල් පාරවල් දෙකක් විතර වැදුනා නම් ඔළුවට අංග විකල වුණා නම්, ඈ අංග විකල වුණා නම් මගේ දරුවා කවුද මට දෙන්නේ? ඈ චුට්ටක් හිතන්නකෝ ඒ ගැන. මං වෙන මුකුත් ඉල්ලන්නේ නෑ. මේ දරුවාට කරපු ලැජ්ජාවට, මේ දරුවාට කරපු ලැජ්ජාවට මම දෙයක් මොකක් හරි සාධාරණයක් වෙයි කියලා මං හිතනවා. ඉතින් නීතියෙන් දැන් නීතියට දීලා ඉවරනේ, පොලිසියට බාර දීලා ඉවරයි, උසාවියට බාර දීලා ඉවරයි. නීතියට මං මුකුත් දැනට කියන්නේ නෑ. නීතිය දැන් ක්‍රියාත්මක වෙලා යනවා. එතන වෙන දේවල් මට එහෙම මාධ්‍යයට කියන්න බෑ. ඇත්තටම මේගොල්ලෝ දෙයක් කරයි කියලා මං ඇත්තටම විශ්වාස කරනවා. මගේ රට, මගේ මේ මගේ රටේ මගේ අපේම මිනිස්සු නෙමෙයි. දෙයක් සාධාරණයක් කරයි කියලා මං ඇත්තටම හිතනවා. ඒගොල්ලෝ මේ ඒ සාධාරණය ගැන බලාගෙන ඉන්නවා ඉතින්. ඒ කියන්නේ මේ අම්මා ඉල්ලන පුතා වෙන මේ නීතිය රැකවරණය සහ දරුවගේ ආරක්ෂාව තහවුරු කරන්න. තහවුරු කරන්න. ඔව්. දැන් කියන්න බෑනේ. දැන් මාස දෙකකට පස්සෙත් ඕක ඇදිලා ඔය විදිහට ගියා නම් මේගොල්ලෝ බොරු කියනවා කියන එක තේරෙනවනේ.. මට බොරුවක් කරා කියන එක මගේ හදවත දන්නවනේ. ඒ නිසා මට බයක් තියෙනවා. ඒ යන්න ඕනේ, එළියට යන්න ඕනේ. තියෙනවනේ ළමයිනුත් ඒ ගෙට වෙලාම ඉන්නද මේ තරුණයෝනේ ඉතින්. නේ අනිත් ළමයිනුත් එළියට යන්න ඕනේනේ. දැන් ඒ තරුණ ඒ ළමයිගේ දෙමාපියෝ කතා කරේ නැද්ද? මට තාම එක්කෙනෙක්වත් කතා කරේ නෑ. කිසිම කෙනෙක් තාම කතා කරලා නෑ. දැන් අද පිරිමි දැන් ඔගේ දැන් ඔක්කොටම කතා වුණානේ දැන් පියුම් හංසමාලිගේ පුතා ඉන්න එක දැන් අද දාලා තිබ්බ අපේ දරුවා මේකට සම්බන්ධ නෑ. එයා මේවා මේ බේරන්න ගියේ, එයා මේ මේක දැකපු එකක් නෙමෙයි. එයා මේ වෙන වැඩකට ගිහින් වෙලාවේදී මෙතන වෙච්ච සිද්ධියකට මෙයා මේ මැදිහත් වෙලා තමයි බේරන්න ගිහින් තියෙන්නේ කියලා. එයත් මේකේ මේ ඒ එක කණ්ඩායමක්ද? එයා මේකට සම්බන්ධ වෙයිද? දකින්න දන්න ඒගොල්ලෝ එක කණ්ඩායමක්. ඒගොල්ලෝ එක කණ්ඩායමක්. ඒක නෑ කියන්න බෑ. මට ප්‍රභා කතා කරලා කියලා. ඔය ප්‍රභා කියලා කියන්නේ මම මේ කෙටි නාමයක් නේ ළමයාගේ. මේ ඔය ගසනලා ගහන ළමයා සවලෙන් ඔස්සලා ගහන්නේ. ඒ දරුවා. සවලෙන් ඔස්සලා ගහන දරුවා තමයි ඒ. ඒ ළමයා මට කියලා තියෙනවා. මේක මේ මේ මම මේ පියුමි හංසමාලිගේ ළමයා කිව්ව නිසා එහෙම කියලා එයා මට කියලා තියෙනවා. ඒකෙන් තමයි මමත් දන්නේ මේ පියුමි හංසමාලිගේ ළමයා මේකේ ඉන්නවා කියලා. ඒ මොකක්ද කිව්ව නිසා කියලා? ඒ කියන්නේ එයාගේ ප්‍රශ්නයක් කියලා තමයි කිව්වේ. දැන් මේ ගහන්න හේතුව එයාගේ ප්‍රශ්නයක් කියලා කියන්නේ. ඒ කියන්නේ ප්‍රභාගේද අරයාගේද? නෑ නෑ නෑ. පියුමි හංස ඒ දරුවගෙන් ප්‍රශ්නයක් කියලා. පියුමි හංසමාලිගේ දරුවගේ ප්‍රශ්නයක් කියලා තමයි මට අර ළමයා කිව්වේ. ආ ඒක තමයි ගැහුවේ. ඒ ඔව් ඒ මුලදි කිව්ව කතාව මම මේ කියන්නේ. බයික් එක කාගේද? බයිසිකලේ කාගේද කියන්න දන්නේ නෑ මං. එතන කාගේද කියන්න දන්නේ නෑ. ඒ කෙනා කවුද කියලා දන්නේ නෑ බයිසිකලේ අයිතිකාරයා. ඒගොල්ලෝ කිව්වේ මගේ බයිසිකලේ. එයාලා කිව්වේ අපේ බයිසිකලයකට මෙහෙම පයින් ගැහුවයි. ඒ නිසා මෙහෙම කරයි කියලා. එතකොට මං නැවත නැවත අහනකොට ඒක වෙන්න හේතුව මේක මෙයාගේ ප්‍රශ්නයක් කියන එක කිව්වා. මම කතා කරපු හැම වෙලාවකම කිව්වේ එයා ඒ කතාව. දැන් අර පුතා කතා කරා කිව්වොත් මේ අරගේ පුතාට පියුමි හංසමාලිගේ ඒ මෙයා නෙමෙයි කතා කරේ. එයා කතා කරා කියලා තමයි කියන්නේ. එයා කතා කරා. එයා කතා කරලා පැය දෙකකට පස්සේ තමයි මේ වෛරල් වීඩියෝ එක. ඒ වෙලෙත් තර්ජනය කරලද මොකක්ද? නෑ නෑ නෝ තර්ජනය කරලා නෙමෙයි. නෝ ආ නෑ තර්ජනය කරලා වගේ තමයි නේ ඉතින් ඉන්න මම හොඳ වැඩක් උඹ දේවාල පාරේද කියලා ඇහුවලු. මං හොඳ වැඩක් කරන්නම් උඹට කිව්වලු. ආ බලාගනින් උඹට කරන වැඩේ කිව්වලු. කියලා ඉවරලා තමයි පැය දෙකකට පස්සේ තමයි ඔය වීඩියෝ එක දාලා තියෙන්නේ. ඔය වීඩියෝ එක දාලා තියෙන්නෙත් මං හිතන්නේ ඔය ෆෝන් එකේ ස්ටේටස් වෙන්න ඕන මම දන්නේ නෑ දාපු තැන. ඊට පස්සේ තමයි අර ගෑනු ළමෙක් අරගෙන තියෙන්නේ. ඒ ගෑනු ළමයා තමයි ඔක්කොම විස්තරේ ඒක හරියට වීඩියෝ එක බලලා ඔය විදියට අන්තර්ජාලයට මුදා හැරලා තිබුණේ. දැන් මේ සිද්ධියත් එක්ක දැන් මේ රටේ ඉන්න අනිත් දෙමාපියන්ට දරුවන්ට මොකක්ද අම්මා කෙනෙක් විදිහට කියන්නේ? අම්මා කෙනෙක් වශයෙන් කියන්නේ අපි දරුවෝ හරියට හදමු. ඒ කියන්නේ මේ දරුවෝ අපේ අපේ ළමයි අම්මලා මොන වැරදි කරත් අපිට කමක් නෑ. දරුවෝ ජීවත් කරන්න ඕනේ. දැන් සමහර අය කියනවා ඇතිනේ මේ අම්මලා මෙහෙමයි මේ එහෙම නෙමෙයි. ළමයා හරියට ඉන්න ඕන. හරි හරි දේ උගන්වන්න. අවුරුදු 16ක් 17ක් 18ක් කියන්නේ කුඩා දරුවෝ මේ ළමයිගේ මොලේ චූට්ටයි. ඒ කියන්නේ තාම මේව වෙලා නෑනේ, සමාජගත වෙලා නෑනේ මේ දරුවෝ. ඒ සමාජයට දාන්නෙත් අපි විහිම්මයි. මේ දරුවෝ මගේ දරුවට බයිසිකලයක් නෑ. එහෙම නෑ. මගේ ළමයා ගේ තමයි හැදෙන්නේ. අපි එහෙම දීලා නෑ. ඉගෙන ගන්න බැරි නම් ගේ හිටන් කියලා ඉගෙන ගත්තේ නැතත් කමක් නෑ, ගෙදරට වෙලා ඉන්න ප්‍රශ්න දාගන්න එපා. මම නැතත් මේ රටේ පය ගහලා ඉන්න පුළුවන් විදියට දරුවෙක් හදන්න. සල්ලි බාගේ නෙමෙයි. දරුවෝ හරි මගට ගත්තොත් අපිට හොඳයි. අපේ දරුවෝ නම කොච්චර මොන තරහා තෙරම හිටියත් දරුවෝ හරියට නම් දැන් ඇත්තටම කිව්වොත් මේ බලන්නකො පොඩි වයසේදී නඩු හතරක් පහක් තියෙන්න විදිහක් නෑනේ ළමෙකුට. මගේ ළමයා ඔය පළවෙනි වතාව ඔය වගේද. ඒ යන්න බයේ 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 ගියේ. මට කෑ ගහ ගියේ. අම්මා යන්න අම්මා යන්න අම්මා යන්න. ඒ තැනට යවන්න හොඳ නෑ අපි. නීති පොතක ලියවෙන්න හොඳ නෑ දරුවෙක්ගේ නමක්. මගේ නම් තීරණය. මම දුප්පත් වුණා. ඒ කියන්නේ දුප්පත් කියලා කියන්නේ නෑ. සාමාන්‍යයෙන් තැනක හිටියත් මගේ දරුවෝ මං හරියට හැදුවා. මගේ ළමයිට මං හරි දේ කියලා දුන්නා. කාටවත් ගහන්න කවදාකවත් ගහලවත් බැනලවත් වලියකට ගිහිල්ලවත් මේ වෙනකන් එහෙම කිසිම දෙයක් නෑ. ඉස්කෝලේකවත් එයාට එහෙම ප්‍රශ්න නෑ. කවදාකවත් එහෙම ප්‍රශ්න දාගත්තු දරුවෙක් නෙමෙයි මෙයා. මට දුක තියෙන්නේ මේගොල්ලෝ හංගලා මේක කරපු එක. ඒත් දරුවනේ මං ඒ ළමයිට කියන්නේ ආයේ නැවත මේ වගේ කරන්න එපා කියන එක. ඔය ළමයි කවදා හරි එළියට ඇවිල්ලා හරි මේක දකි බලයි. ඒ දරුවන්ට මං බැඳලා වගේ කියලා ආවේ පුතේ ඕක අත්හරින්න ඔයගොල්ලෝ ළමයිනේ කියලා. වෙන අම්මලා වගේ නෙමෙයි මං. හරි මානසිකයි. දුකයි ඒත් කරන්න දෙයක් නෑ.. මේ කරපු දේ මලා නම් මැරුණා නම් මට කොල්ල නෑනේ. මිල කරන්න පුළුවන්ද ජීවිතයක්? මිල කරයි. කෝටියයි දෙකයි කියලා මිල කරයි. ජීවිතේ ආයෙ එන්නේ නෑනේ. මිල කරන්න කට්ටිය ඉන්නවා. මේ වගේ ප්‍රයෝජන ගන්න මිනිස්සු ඉන්නවා. මිල කරනවා. මිල නැත්තේ නෑ, මිල කරනවා. මිලට ගන්න බෑනේ අර ජීවිතේ. දැන් ඒ වේදනාව දැනෙනවා ඇතිනේ අම්මලාට. දවස් දෙකක් ගෙදර නැති වෙනකොට ඒ දරුවා නේ. දවස් දෙකක් ගෙදර නැති වෙනකොට ඒ වේදනාව දකින්න ඕනේනේ, දැනෙන්න ඕනේනේ. ළමයි ගෙවල් වලට හොරෙන් වැරදි කරනවා. ඒ වුණාට අම්මා පස්සෙන් ඉන්න ඕනේ. මේ මං කොච්චර මේ කොහේ මං වැඩට ගිහින් මං පහට පහ මාරට ගෙදර ආවත් ළමයා ගෙදර නැත්තම් මං ඉන්න තැනට ගිහින් බලන එක අම්මා කෙනෙක්. ළමයා අහවල් තැන කියලා ගිහින් බලන කෙනෙක් මම. එහෙම හදපු දරුවෙක් මේ. මේ ඔය දැන් ඔය එතෙන්ට ගියෙත් වෙන යාළුවෙක්ගේ වැඩකට. මේ ළඟ අහල පහලම ළමෙක් එක්ක ගිහින් තියෙන්නේ. ඒ ළමයාත් වැරදි කරන දරුවෙක් නෙමෙයි. ඒ ළමයාත් බය වෙලා ඉන්නේ. මුකුත් කරගන්න විදියක් නෑ. මේ ෂොක් වෙලා ඉන්නේ ළමයා. කතා කරන්න බෑ, බය වෙලා ඉන්නේ. ඉතින් ඒ ළමයාගේ උදව්වට තමයි මෙයා ගියේ. ඇත්ත ඒකයි. එතකොට දැන් නීතියේ පොලිසියේ කටයුතු සිද්ධ වෙනවද? ඒවා සම කෙරෙගෙන යනවා. ඒවා කෙරීගෙන යනවා. ඒවට මට සැකයක් නෑ. ඒ කියන්නේ මට සැකයක් නෑ. එහෙම වැරැද්දක් වෙයි කියලා සැකයක් නෑ. මම හිතනවා නීතිය මට හරි දේ කරලා දෙයි කියලා. ළමයා වෙනුවෙන් සාධාරණයක් කරලා දෙයි කියලා මං හිතනවා. මෙතන සමාදාන වෙන්නේ එහෙම කතා කරාද කට්ටිය? ඒ කියන්නේ අධිකරණයට සම්බන්ධ කටයුත්තක් නම් කියන්න එපා. නැහැ. ඒ දෙමාපියෝ නෑ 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 එහෙම නෑ, මට කතා කරේ නෑ එහෙම. සමාදාන ඒ දෙමාපියෝ කතා කරලා වෙච්ච දේ ගැන කනගාටුවක් පළ කරේ නැත්? නෑ. එක දෙමව්පියෙක් මම උසාවියට ගියා, මගේ දරුවා ගියේ නෑ. මේ දරුවාට ඒ කියන්නේ හිටගෙන ඉන්න බෑනේ වැඩිපුර, එයා ඔළුවේ කැක්කුමයි කියලා එයාට දැන් තියෙන පීඩනෙත් එක මේ ලැජ්ජාවයි පීඩනේ ඔක්කොම එකටනේ. කවදාකවත් එයා පොලිසියට ගිහිල්ලා නැති නෑ, ගෙදර ගිහලා ගියේ මම. ඉතින් මම විතරයි ගියේ උසාවිය ගාවට. එක අම්මා කෙනෙක්වත් කතා කරේ නෑ. කිසිම කෙනෙක් නිකන් කතා කරා නම් එක සහෝදරයෙක් කතා කරා, කවුරු හෝ ළමෙක්ගේ සහෝදරයෙක්. මං හිතන්නේ ගැරේජ් එකේ එන්න ඕන මං හිතන විදියට. ඒ අය ඒ ළමයා ඇවිල්ලා කතා කරා නේ අපි මෙච්චර දෙයක් දන්නේ නෑ, හිරු ටීවී එකෙන් තමයි මං මේක දැනගත්තේ කියන එක ඒ අයියා කිව්වා මට. මං කිව්වා දැන් පරක්කු වැඩි කරන්න දෙයක් නෑ, මානසික නෑ, මානසිකයි මම, අමානුෂික දෙයක් කරන්න වුණාට කරන්න දෙයක් නෑ, ඒගොල්ලෝ කරපු වැරැද්ද හින්දා කියලා. එතකොට සවලෙන් විතරද දරුවට පහර දෙන්නේ? නෑ, එය ස්පැනර් එකකිනුත් ගහලා තියෙනවා. ඒ කවුද? ඒ එතන පෙන්නනවා ඒ වීඩියෝ එකේ ස්පැනර් එකෙන් දමලා ගහනවා. සලා ඒ වීඩියෝ එකේ අන්තිමට දමලා ගහන එක පිටේද මේ හරිය වැදිලා ගිහිල්ලා විසික් කරලා වැදිනවා. එයා කියනවා, එයා ළමයා කියන ස්පැනර් එකකිනුත් ගැහුවා මට දැන් කියන්නේ එයා. එයා කිව්වේ නෑ මට. ඒ හොඳටම ගහලා තියෙනවා. මේ ගොඩක් ගහලා තියෙනවා. ඉතින් ඔක්කොම වැදිලා තියෙන්නේ පිටට, බෙල්ලට, ඔළුවට. මං අහන්නේ ඉතින් අර දෙමව්පියන්ගෙමුත් මං ඔය අහන්නේ. පෝස්ට් හදලා දානවා, අරවා දානවා, දරුවා දරුවා කියලා. එතකොට මගේ දරුවා මලා නම් අංග විකල වුණා නම් ඒ දරුවෙක් නෙමෙයිද? එතකොට මං අම්මෙක් නෙමෙයිද මේගොල්ලන්ට මේව දාන්න? ඒ දරුවෝ දරුවෝ, ඒ දරුවෝ දරුවෝ, මගේ දරුවෝ දරුවෙක් නෙමෙයිද? මං අහන්නේ ඒකයි. එච්චර ගුටි කාගෙන ජීවත් වෙලා ඉන්න එක ලොකු දෙයක් නේ. නේ? ජීවතුන් අතර නැත්තම් මං කාගෙත් එක්කද ෆයිට් කරන්නේ කියන්නකෝ. වැඩක් තියෙනවද ජීවිතයක් නැති වෙලා ෆයිට් කරලා මේගොල්ලොත් එක්ක? නේ? දැන් එයා කියනවා, දැන් මම දැන් දෙක ඔය ෆෝන් එකත් මං අත්හැරලා තියෙන්නේ ඕනේ නෑ, මට බලන්න බෑ ඒක. මේ ළමයා නැතුව ගෙදර පාළු වෙන. නිකන් හරි මගේ දරුවා අර ඔළුවට කුඩා මොළය දිහාට පාරක් වැදිලා අංග විකල වුණා නම් මං කාටද දෙයියනේ කියන්නේ? එයාට කිව්වම එයා පිළිගනී කියලා හිතනවා. ඔය පෝස්ට් හදන අය දාලා කියන අය පිළිගනී කියලා හිතනවා. ඒ අම්මලා පිළිගනීද? පිළිගන්නේ නෑ ජීවිතේට. මෙයා දැන් ජීවතුන් අතර ඉන්න හින්දා මං මෙහෙම කතා කරනවා. දැන් ඔව්, දැන් මේ සමාජ මාධ්‍ය තුළ දැන් මේ නොයෙකුත් දේවල් කියනවනේ. ඔව්. දැන් සමහර ඒවා අපිත් දැකලා කිසිම හිතක් පපුවක් නැතුව සමහර දේවල් දානවා. දානවා. ඒගොල්ලොන්ගේ වටිනාකම ඉහළ දාගන්න. දාගන්න. ඒගොල්ලොන්ට අම්මා කෙනෙක් විදිහට මොකද්ද කියන්නේ? හරියට හොයලා බලලා මාධ්‍ය කරගෙන ඒක සමාජ මාධ්‍ය කරගෙන ගියාට කමක් නෑ. ඒක හොඳයි තියෙන එක. දෙයක් දැනගන්න තියෙන එක හොඳයි ඒක. ඒක හැබැයි අනිෂු විදිහට. ඒ කියන්නේ තව කෙනෙක්ගේ හිත රිද්දන්න පාවිච්චි කරන එක වැරදි. හිත රිද්දන්න කියන්නේ මේ දැන් ඇත්තටම මම මෙහෙම කියන්නද? මම ෆෝන් එක බලන හැම වෙලාවකම මට පෝස්ට් එකක් එනවා. පෝස්ට් එක හදපු කෙනා මම දන්නේ නෑ. සවල් පාරකින් ජීවිතච්ඡේදයට පත් වෙලා මිය ගිහින් කියලා. ඉතින් මේ මගේ ළමයාගේ විස්තරේ තමයි දාලා තියෙන්නේ. එතකොට මං ජීවතුන් අතර තාම ඉන්නවනේ. මට දැනෙන වේදනාව දුක ඒ පෝස්ට් බලනකොට එහෙම හදන්න එපා. හරි දේ හරියට යන්න පුළුවන් නේ, ඕන මාධ්‍යයකට ගිහිල්ලා හරි ඕන පොලිසියකට ගිහිල්ලා විස්තර ගන්න පුළුවන්. ඒක හරියට හොයලා බලලා හරියට ටයිප් කරන්න. හරියට පින්තූර හදලා දාන්න. හරියට පින්තූර වෙනස් කරලා. ඒ කියන්නේ මාර විදිහ දැන් ත්‍රිවිල් රියදුරෙක් ත්‍රිවිල් රියදුරෙක් කියලා දානවා. ඒක අපහාසයක් නෙමෙයි. ත්‍රිවිල් රියදුරෙක් වෙනවා කියන්නේ අපහාසයක් නෙමෙයි. ඒ වුණාට මගේ ළමයා ත්‍රිවිල් එකක් තියා බයිසිකලයක්වත් එලවන්නේ නැති ළමෙක්. ඒකයි මේ එයා හරි නෑනේ එහෙම දාන එක. එහෙම බොරු දාන්න එපා. බොරු දැම්මහම මගේ තවත් පරම්පරාවක් ඉන්නවනේ එළියේ. දැන් මගෙන් පිටිපස්සේ ඉන්න අය, මටෙන් වැඩිමහල් අය, ඒගොල්ලෝ ෂොක් වෙනවා. එතකොට ඒගොල්ලෝ වයසත් එක්ක හරි අමාරුයි. ඉතින් මං කියන්නේ සමාජ මාධ්‍ය හරි දේ කරනවා නම් ඕක හොඳයි. ඉතින් හොඳ දෙයක් කරනවා නම්. දරුවගේ ජීවිතෙත් එක්ක සෙල්ලම් කරන්න එපා කියනවා. ඔව්, සෙල්ලම් කරන්න එපා. එයාලා මනසටනේ ගහන්නේ. එයාගේ මනසට ගහන්නේ. ඔය හැම වචනයක්ම එයා කියවනවනේ. එයා ගාව ෆෝන් එක තියෙන එයා කියවනවනේ. එයා බලනවනේ. එතකොට අයියෝ මට මෙහෙම කරානේ කියලා එයා හිතනවනේ. මට කියන්නේ නැති. එයාගේ හිතින් එයා හිතලා එයා දුක් වෙනවනේ. මෙහෙම දෙයක් වුණානේ මං කරපු නැති වැරැද්දකට ඇයි මට මෙහෙම ගහන්නේ කියලා සමාජයෙන් එයා එතකොට තනියම හිතනවනේ. නේ. දැන් ඒ අතරට මට දැන් අපිට එන පීඩනෙත් එක්ක මේ එන කෝලුත් එක්ක එනකොට ළමෙක් ජීවිතේ වුණත් නැති කරගන්න පුළුවන්. ඔය යන විදිහට බැලුවොත්. ඒක නිසා ඒ වගේ දේවල් නැවැත්තුවා නම් හොඳයි කියලා මම හිතනවා. අවසන් වශයෙන් මොකද්ද කියන්න තියෙන්නේ ඔබතුමියට? අවසන් වශයෙන් කියන්න තියෙන්නේ මම දැනට නීතියට ගිහින් තියෙනවා. මම හිතනවා මට සාධාරණයක් වෙයි කියලා. ඒ කියන්නේ පහු වුණත්, ඒ කියන්නේ ඒ සිද්ධිය පහු වුණත් මට නීතිය හරියට කරයි කියලා මං හිතනවා. නීතිය පැත්තෙන්, පොලිසිය පැත්තෙන් හරි දේ හරියට බලලා හොයලා කරයි කියලා මම හිතනවා. මට බය තියෙනවා මගේ දරුවගේ ජීවිතය ගැන. ඒ කියන්නේ ඉදිරියට යනකොට කට්ටිය ඉතින් දන්නවනේ, මුළු රටක්ම දන්න කෙනෙක් නේ. එයාලගේ දේවලුත් දන්න නිසා මට බයකුත් තියෙනවා පොඩි. ළමයාගේ ආරක්ෂාවක් මං ඉල්ලනවා. සාධාරණයක් කරලා දෙන්න කියලා තමයි ඉල්ලන්නේ. දරුවට වෙන දෙයක් නෙමෙයි. බලන හැමෝටම කියන්නේ සාධාරණයක් කරලා දෙන්න කියලා. ඒ ළමයා පව් පොඩි ළමෙක්නේ. ඒක නිසා හරි දේ හරි විදියට වෙයි කියලා හිතනවා. බලාපොරොත්තු වෙනවා හැම කෙනෙක්ගෙන්ම. දකින කවුරු හරි ඉන්නවනම් ජනාධිපති වුණත් චුට්ටක් ඒක බලලා මේව කරලා නීති හරියට කරලා දෙනවනම් ඒක තමයි හරි.